දැනට පේන විදිහට නම් කැල්ගරි හොඳයි නේ. මේ තියෙන කැල්ගරි ටවර් එක. ඒකට නම් අපි යන්නේ. ඉතින් මේක තමයි අද අපි බුක් කරපු තැන. Hello everyone. ඉතින් අපි අද මේ යන්න හදන්නේ අපි සම කැම්ප් එකක් යනවා. අපේ කැම්පස් එකේ අපි දෙන්න. ඉතින් ඒක තියෙන්නේ අර අපි කලින් ගිහපු බෑන්ඩ් කියන පැත්තෙමයි. ඉතින් දැන් මේ උදේ අපි කොහෙටද? මුලින්ම යන්නේ කැල්ගරි වලට. කැල්ගරි වලට යන්න බස් එකක් ගන්න තමයි දැන් මෙතනට ඇවිල්ලා ඉන්නේ. ඉතින් දැන් බස් එක එනකම් බලන් ඉන්නවා. ඊට පස්සේ බස් එකේ නැගලා කැල්ගරි වලට ගිහිල්ලා අපෝ හෙට උදේ තමයි අපේ සම කැම්ප් එකට යන්නේ. ඉතින් එහෙනම් අපි යන විදිය ඔයගලන්ට පෙන්නන්න. අපේ වෙන්නේ මොනවද කියලා ඉස්සරහට පෙන්නන්නම්. ඉතින් එහෙනම් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. විතර ආවා. ඊට පස්සේ දැන් අපි රෙඩ්ඩිය කියන ටවුන් එකේ ඉන්නේ. දැන් මෙතනින් බස් එක චුට්ටක් නැවැත්තුවා වොෂ්රූම් යන අයට යන්න සහ ටිම් එකක් තියෙනවා මෙතන. ඊට පස්සේ විනාඩි 15ක් දෙනවා. ආයිමත් බස් එකට නැගෙන්න ඕනේ. එතකොට තව පැයකමාරක් විතර අපිට යන්න තියෙනවා. කැල්ගරි වලට ආවා. අපිට එන්න පැය 3මාරක් විතර ගියා. ඔව්. නෑ පැය 4ක් ගියා. පැය 4ක්. ඔව් එක තැනක නැවැත්තුවා. දැන් අපි ඉන්නේ කැල්ගරි ඩවුන් ටවුන් වල. මේ තියෙන කැල්ගරි ටවර් එක. ඒකට නම් අපි යන්නේ. අපිට බස් එකට ගියා $39ක් එක්කෙනෙක්ට. දැන් අපි ඩවුන් ටවුන් වල ඉන්නේ. දැන් අපි කන්න තැනක් හොයා ගන්නවා. ඉන්දියන් කඩේකට වගේ යන්න කියලා බැලුවේ. දවල්ට ඉතින් අපිට බත්තම කාලා පුරුදු. අපි එහෙනම් කඩයක් හොයාගෙන තාම හරි ප්ලෑන් එකක් නැහැ නේද අපිට. ඒ කියන්නේ යන විදියත් එක්ක බලමු. බෑග් ටිකක් තියෙනවා. බලමු. කන තැනක් හොයාගෙන ආයි හම්බ. ඉතින් දැන් අපි ආවේ මොකද්ද මෙතන නම මාකට්ද? ඔය කියන්නේ මාකට් ඒරියා එකක් වගේ නිකන්. ඔව් ෆුඩ් මාකට් එකක්. ඒ කියන්නේ අර ලංකාවේ අර මේ ලිබර්ටි ප්ලාසා එකේ යට තියෙන අර ඒ වගේ අර කෑම කන්න. ඒ වගේ ෆුඩ් කෝන් එකක් තියෙනවා. ඉතින් එක කඩ තියෙනවා. අපිට ඉතින් මේ ගොඩාක් බඩගිනිලා හිටියේ උදේට හරියට කාලා නෙමෙයි ආවේ. ඒ හින්දා මේ දැන් බැලුවේ කන්න කියලා. ගත්තා මෙතනින්. අරගෙන බත් තමයි ගත්තේ. බතුයි රොටි වගේක් තියෙනවානේ. වින්ඩලූ වගේ එකක් ගත්තේ. වින්ඩලූ කියන නම දුන්නේ ඒක ගත්තා. ඊට පස්සේ දැන් ප්ලෑන් එකක් නැහැ තාම. කාලා බීලා දැන් මෙතන මොන හරි තියෙන දේක් බලලා ඊට පස්සේ අපි නවතින හොටෙල් එකට යන්න තමයි හදන්නේ. හොටෙල් එක කිව්වට ඒක හෝම් ස්ටේ එකක් නේ. ගෙදරක්. ඒක අපි ගිහිල්ලා විස්තර. ඔව් එතනට ගිහිල්ලා ඒගොල්ලන් එතනත් පෙන්නන්නම් කොහොමද මෙහෙ හොටෙල් එකක් කොහොමද රූම්ස් කොහොමද ඒවා පෙන්නන්නම් ඕගොල්ලන්ට. එහෙනම් කාලා ආයෙ හම්බෙමු මොකද වෙන්නේ කියලා බලන්න. අපි කැල්ගරි ඩවුන් ටවුන් එකේ කලින් හිටියේ කෑම එහෙම කාලා ඊට පස්සේ අපි චුට්ටක් එළිය ඇවිදිනවා කියලා හිතුවට පොඩ්ඩක් මහන්සි වගේ. ඒ නිසා අපි නවතින තැනට කෙලින්ම ආවා. චෙක් ඉන් වෙන තිබෙ 3ට විතර. ඉතින් අපි කෙලින් මෙතෙන්ට ආවා. ඒකට අපිට බස් එකක ඇවිල්ලා ආපහු ට්‍රේන් එකකත් එන්න වුණා ඩවුන් ටවුන් ඉඳන්. දැන් අපි එතන ඉන්නේ. මේක ඇත්තටම හොටෙල් එකක් නෙමෙයි අර හෝම් ස්ටේ කියන කන්සෙප්ට් එකට තියෙන තැනක්. ඒ කියන්නේ එක්කෙනෙක්ගේ ගෙදරක් රූම් එකක් වගේ තියෙන්නේ රෙන්ට් කරන්නේ. අපිට අපි පොඩක් අන්තිම මොහොතේ තැනක් හොයපු හින්දා අපිට කැම්පස් එක කිට්ටුවෙම හොයාගන්න බැරි වුණා. අපිට ඇත්තටම අපිට යන්න ඕනේ කැම්පස් එකට University of Calgary. ඉතින් මේක තමයි අද අපි බුක් කරපු තැන. චුට්ටක් එක පෙන්වන්න කියලා හිතුවා ඔයගලන්ට ටිකක් අලුත් concept එකක් හින්දා අලුත් දෙයක් නෙමෙයි නමුත් home stay කියන එකක් හින්දා එන්න එක බලමු. අපි ඉන්නේ මේ ගෙදර උඩ තට්ටුවේ.
මේකේ උඩ තට්ටුවේ තව කාමර ඔක්කොම 3ක් විතර තියෙනවා. අපි ඉන්නේ මේ රූම් එකේ. මේක ඇවිල්ලා මේකේ ඒගොල්ලන්ගේ තියෙන ටිකක් ලොකු රූම් එකක්. ඒතකොට ඒකට අපිට හම්බ වෙනවා සාමාන්‍ය හොටෙල් එකකම වගේ බෙඩ් එක, ප්‍රයිවට් බාත්රූම් එක, ඊට පස්සේ ෆ්‍රිජ් එකක්, ටීවී එක, ඉඳ ගන්න පුළුවන්. ඒ වගේ ඒවා අපිට මේකෙදි මේ ඔප්ෂන් එකත් එක්ක හම්බුණා. මේක අපිට ගාණ උනේ ඩොලර්ස් දවසකට 118ක් වගේ උනේ. ඒක ටිකක් ගණන් වැඩි උනේ අපි ඒ කියන්නේ එන්න ගොඩක් ලං වෙලා බුක් කරපු හින්දා. ඉතින් මේ විදිහට තමයි ඒ රූම් එක තියෙන්නේ. මේ තියෙන්නේ බාත්රූම් එක. මේකෙත් අර බාත් ටබ් එකක් තියෙනවා අපේ ගෙදර වගේ. ඊට පස්සේ මේ තියෙන්නේ ඇඳ. මෙතන තියෙනවා කපඩ් එකක්. මෙතන තියෙනවා ටීවී එක. පස්සේ ආයිත් මෙතන පොඩි ක්ලෝසට් එකක් වගේ එකක් එක්ක ෆ්‍රිජ් එකක් තියෙනවා. අපි ඇත්තට මේ ගමන ආවේ කියලා ඇයි කියන්නේ අපි තාම කිව්වේ නැහැ. එතකොට දැන් අපි සතියකට නේ දවස් 8ක් වගේ නේ. ඊළඟ සතියේ දැන් අද සිකුරාදා දවසක් ඊළඟ සතියේ සෙන්සුරාදා වෙනකන් අපි ඉන්නේ සම කැම්ප් එකක. අද ඉන්නේ කැල්ගරි වල. හෙට ඉඳන් තමයි සම කැම්පේ පටන් ගන්නේ. ඒක තියන්නේ අර කනනස්කිස් වල අපි කලින් ගියේ බැන්ෆ් කියලා ට්‍රිප් එකක්. ඒ බැන්ෆ්ුයි කැල්ගරි අතර තියෙන බැන්ෆ් වලට ටිකක් ක්ලෝස් නිකන් විලේජ් එකක් වගේ එකක්. ඒක ඇත්තටම යුනිවර්සිටි ඔෆ් කැල්ගරි වල පාර්ට් එකක්. රිසර්ච් ස්ටේෂන් එකක්. එතකොට මේක මේ ප්‍රෝග්‍රෑම් එක ඇවිල්ලා යුනිවර්සිටි ඔෆ් කැල්ගරි, යුනිවර්සිටි ඔෆ් ඇල්බර්ටා සහ තව බාවේරියා කියන්නේ ජර්මනි වල යුනිවර්සිටිස් ඒ තුන එකතු වෙලා කරන රිසර්ච් කැම්ප් එකක් වගේ එකක්. මේක ඇත්තට මේ ඔපචුනිටි එක හම්බුනේ මේ මගේ සුපර්වයිසර්ගේ මාර්ගේ. එතකොට ඒ කියන්නේ එක එක ෆීල්ඩ්ස් වල කට්ටිය ඇවිල්ලා ලෙක්චර්ස් තියලා ඊට පස්සේ ඇල්බර්ටා වල අදාළව ඒ කියන්නේ එනර්ජි ඉකොනොමි සහ එන්වයරන්මන්ට් කියන දේවල් වලට අදාළව කරන රිසර්ච් කැම්ප් එකක් තමයි මේක. ඉතින් අපිට කියන්න ඕනේ උනේ ඔයගොල්ලෝ දැන් ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා හරි කොහොම හරි මෙහෙට ආවම මේ වගේ ඔපචුනිටිස් උත් ඔයගලන්ට ලැබෙන්න පුළුවන්. ඔයගලන්ගේ සුපර්වයිසර්ගේ මාර්ගයෙන් හෝ ඔයගලන්ට ඇප්ලයි කරලා එහෙම ඒ වගේ ඒ කියන්නේ වෙනස් විදිහේ ඔපචුනිටිස් ඔයගලන්ට හම්බ වෙනවා මේ ස්කෝලර්ෂිප් වලින් හරි වෙන විදිහකින්. ඒ කියන්නේ ඉගෙන ගන්නවා ඔයාලට මෙහෙට ආවම. ඉතින් ඒකට තමයි අපි ඇවිල්ලා ඉන්නේ. එතකොට අපි පාන්දර අද උදේ ආවේ අපි 8:45ට තමයි එඩ්මන්ටන් වලින් ආවේ. උදේ ඉඳන් නැගිටගෙන ලෑස්ති වුණා. එතකොට අපි ගත්තේ මෙහි තියෙන එඩ්මන්ටන් ටු කැල්ගරි ට්‍රාන්සිට් අර අපේ හයිවේ බස් වගේ ලොකු බස් තියෙනවා. ඒකකින් තමයි අපි ආවේ. ඒ ටික තමයි තියෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා රිසර්ච් කැම්ප් එක ඇතුලේ වෙන දේවලුත් ඔයගලන්ට චුට්ටක් පෙන්වන්න පුළුවන් විදිහට. එතකොට ඔයාලටත් ඒක මොටිවේෂන් එකක් වෙයි ඉගෙන ගන්න එන කෙනෙක්ට මේ වගේ රටකට. ඉතින් බලමු. අපි දැන් රැයට කෑමත් අරගෙන ආවා. මොකද නෙගටිව් කැම්පස් එකකින් ඈත තියෙන්නේ. කොහොමද කැඩ තියෙන කඩේම තියෙනවද කියලා අපි දන්නේ නැති නිසා. එතනත් පොඩි මේකක් වුණා නේද? අපි මුලින් දැන් බුක් කළා ඊට පස්සේ ආපහු තව දැනකට ආවා. ඉතින් ඒක නිසා අපි කෑමත් අරගෙනම ආවා. ඉතින් හවසට මහන්සි නෑ වගේ හිතන චුට්ටක් ඇවිදිනවා මේ හරියේ. එහෙම නැත්තම් පොඩ්ඩක් රෙස්ට් කරලා මොකද හෙට උදේම යන්න ඕනේ අපව යුනිවර්සිටි ඔෆ් කැල්ගරි. එතනින් තමයි අපිව පික් කරන්නේ. එතකොට එයාලගෙන් බස් එකක් තියෙනවා. ඒ බස් එකෙන් යුනිවර්සිටි ඔෆ් කැල්ගරි වලට තමයි හැමෝම එන්නේ. එතකොට එතනින් එයාලා අපිව බැන්ෆ් කියන්නේ බැන්ෆ් වලට ක්ලෝස් කනනස්කිස් කියන විලේජ් එකට එක්කගෙන යනවා. ඉතින් එකතු වෙලා ඉන්න දිගටම ඊළඟට තාම හරි ලොකු ප්ලෑන් එකක් නැහැ. අපි වෙන විදිහට බලමු. ඒක ඉස්සරහට ගේන්න. වීඩියෝ එක දිගටම බලන්න එහෙනම් මොකද වෙන්නේ කියලා. ඉතින් දැන් අපි ටික වෙලාවක් පොඩ්ඩක් රෙස් කරා. ඊට පස්සේ දැන් මේ යන්න හදන්නේ ළඟ තියෙන ස්ටෝර් එකකට. මොන හරි නිකන් රැයට කනවා වගේ පොඩි දෙයක් අරන් එන්න කියලායි. ඉතින් ඔයගොල්ලන්ට පෙන්නන්නම් දැන් මම මේ ඉන්නේ පල්ලෙහා තියෙන ෂෙයාර්ඩ් කිචන් එකේ. අපි ඉන්න ඒ Airbnb එකේම ඔයගොල්ලන්ට පෙන්නන්නම් වටේ තියෙන ෆැසිලිටිස් ඒගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම අපිට ලෑන්ඩ්ලෝඩ් ඇවිල්ලා පැහැදිලි කරා. මේ හරි තියෙනවා මේ කොෆි ටී ඒවා හදාගන්න. ඊට පස්සේ මෙතන කොෆි මැෂින් එකක් තියෙනවා, සින්ක් එක තියෙනවා. ඊට පස්සේ ඔයාලට උයා ගන්න ඕන නම් මෙතන මේ ඔක්කොම භාජනත් මෙතන තියෙනවා. ඊට පස්සේ ටෝස්ටර් එක. ඊට පස්සේ දැන්
තේ හදන ගමන් තියෙන්නේ. ඊට පස්සේ පිහි අනම්ම නම් ඒවා දීලා තියෙනවා. ඊට පස්සේ එයාර් ෆ්‍රයර් එකක් තියෙනවා. මයික්‍රෝවේව් එකක් තියෙනවා. ආයි පල්ලෙහා ෆ්‍රිජ් එකක් තියෙනවා. දැන් අපි හිටපු රූම් එකේ ෆ්‍රිජ් එකක් තියෙන හින්දා අපිට මේක පාවිච්චි කරන්න ඕනේ නැහැ. ඉතින් ඊට අමතරව මේ මෙතන එළියෙත් ආපහු ඒගොල්ලන්ගේ තැනේ හොඳටම ඉඩ තියෙනවා. මේ එළියෙත් ඕනනම් අපිට ගිහිල්ලා වාඩිලා හවසරේ කාලා බීලා ඉන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි මේගොල්ලන්ගේ තියෙන ෆැසිලිටිස්. දැන් බැලුවොත් ඒකක් හදාගෙන එළියට යන්න කියලා. ඉතින් අපි දැන් මේ ඇවිදන් යන ගමන් අර මං කිව්වේ අපි දැන් හවස් වරුවේ දැන් 6 මාටියට ඇති. හවස් වරුවේ දැන් අපි ඇවිදන් යනවා පොඩ්ඩක් මෙහි තියෙන සුපර් ස්ටෝර් කියලා මේ සුපර් මාකට් එකක්. ඒකට යනවා අපි නිකන් මොනවා හරි පොඩි දෙයක් ගන්න කියලා බැලුවේ ගිහිල්ලා. මේක මේ අපි මොකුත් කැල්ගරි වල ඇවිද්දේ නැත්තේ ඔයගොල්ලන්ට පෙන්වන්න දෙන්නේ නැත්තේ. අපි මේ ඉන්න තැන මේ පොඩ්ඩක් ඈත තියෙන්නේ. එතකොට අපි අහපව් වෙනම බස් එකක් යනවා නම් ආයි තව විනාඩි 50ක් විතර යනවානේ. බස් එකයි කෝච්චියයි අරගෙන යන්න ඕනේ අහපව් වෙනම. ඉතින් ඒ හින්දා මේ පොඩ්ඩක් වෙලා යනවා. ඒ හින්දා තමයි අපි කැල්ගරි වල මොකුත් ඇවිදින්න ගියේ නැත්තේ. අපි අහපව් වෙන පාරක කැල්ගරි වලට ආපුවාම ඔයගොල්ලන්ට වටේ ඔක්කොම පෙන්වන්නම් තියෙන දේවල් මොනවද බලන්න තියෙන්නේ කියලා. කැල්ගරි කොහොමද ඒ විස්තර කියන්න. දැනට පේන විදිහට නම් කැල්ගරි හොඳයිනේ. මේ හරිය පොඩ්ඩක් නිකන් අර සිටි ලිමිට්ස් වලින් පොඩ්ඩක් එහා තියෙන්නේ. හොඳ නාගරික භාවයෙන් පොඩ්ඩක් මිදිච්ච පැත්තක් ලස්සනට තියෙනවා. ඒ දැන් යන පාත් එහෙමත් හරි ලස්සනයි. ඉතින් එහෙනම් ගෙදරට ගිහිල්ලා කඩේට ගිහිල්ලා ගෙදර ඇවිල්ලා ඊට පස්සේ නිදාගෙන ආයි හෙට උදේ තමයි අපේ සම කැම්ප් එකට යන්න තින්නේ. ඉතින් අපිට හෝටලයක් ගාවට යන්න තියෙනවා. එතනින් අපිව පික් අප් කරගන්න හෙට උදේ. ඉතින් එහෙනම් උතුරු වැඩේ වෙන්නේ කොහොමද කියලා බලමු ඉස්සර. හෙට උදේට? ඔව්. ආයි හෙට උදේට හම්බෙමු එහෙනම් විස්තර එක්ක. අපි දැන් මේ උදේ ඇවිල්ලා ඉන්නේ හෝටලෙන් අපි හිටපු තැන ඉඳන් එතනින් එළියට ඇවිල්ලා ඊට පස්සේ අපි දැන් මේ අපිව පික් අප් කරන ලොකේෂන් එකේ ඉන්නේ කිව්වා වගේ අද තමයි අපේ සම කැම්ප් එක පටන් ගන්නෙ. දැන් අපි ඉන්නේ යුනිවර්සිටි ඔෆ් කැල්ගරි වල. මෙතනට එනවා යාළගේ බස් එකක් අපිව පික් අප් කරන්න. ඊට පස්සේ තමයි කැනනස්කිස් විලේජ් එකට යන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉතුරු සතිය වෙන්න මොකද කියලාත් ඔයගලන්ට ඒක ෂෙයා කරගන්න. අපි මේ වීඩියෝ එක මුලින් අප්ලෝඩ් කරන්නම්. ඔය ටික තමයි විස්තර දැනට තියෙන්නේ. ඉතින් ඉස්සරහට විස්තරේ වැඩි වෙන හැටි අපි ඉස්සරහට දෙන්නම්. අපේ ඉන්න තැනට ඇවිත් ඉන්නේ. මේක ඇවිල්ලා කනනස්කිස් බැරියර් ලේක් ෆීල්ඩ් ස්ටේෂන් කියන තැන. යුනිවර්සිටි ඔෆ් කැල්ගරි වල පාර්ට් එකක්. ෆීල්ඩ් ස්ටේෂන් එකක්. එතකොට දැන් අපිට ඉන්න තියෙන හම්බුනේ ඩෝමෙට්‍රීස් වගේ. ඒ කියන්නේ අපේ ලංකාවේ අපි කැම්පස් වල හොස්ටල් වගේ තියෙන එහෙම එකක් තමයි තියෙන්නේ ඉන්න. ඉතින් එතකොට මේ තියෙන එක රූම් එකක් ඇතුලේ තියෙනවා බෙඩ්ස් 4ක්. කැමති නම් 4 දිනකට ඉන්න පුළුවන්. එහෙම නැත්නම් අපි හිටියේ ඔක්කොම ටීම් එක 20ක් වගේ හින්දා කැමති නම් තනියෙන් ඉන්නත් පුළුවන්. මේ අපි දෙන්නට ඒකට ඉන්න පුළුවන් හින්දා අපි මේක අපි දෙන්නට එක රූම් එකක් ගත්තා. මේ තියෙන්නේ රූම් එක. එතකොට අපිට පිලෝස් හම්බුණා, ඩුවෙස් හම්බුණා. ඊට පස්සේ බෙඩ් ෂීට්ස්, ලිනන් ඒ වගේ ඒවා හම්බුණා. ඒවා තමයි හම්බුනේ. ටවල්ස් හම්බුණා. ඉතින් ඔහොම තමයි විස්තරය දැන් ආපු තැනේ. ඊට පස්සේ දැන් ප්‍රෝග්‍රෑම් එකේ තියෙන්නේ ලන්ච් එක තියෙනවා. ඊට පස්සේ ආයි කන්න තියෙනවා. කාලේ ඉවරලා ඊට පස්සේ ආපහු ලෙක්චර්ස් වගේක් තියෙනවා. ඒවට යන්න ඕනේ. ඔය ටික තමයි දැන්ට තියෙන්නේ. ඉතින් දැන් පොඩ්ඩක් ආපහු පොඩ්ඩක් රෙස්ට් කරලා කාලා ඊට පස්සේ අවස හොඳයි මෙතන සෙල්ලම් කරන්න දැන් තියෙනවා. වොලිබෝල් කෝට් එකක් තියෙනවා. ඒවා ටික තියෙනවා ඔක්කොම. ඔව් ආවේ පළවෙනි දවසේ.
මේක අපි මේකේ විස්තර ඊළඟ වීඩියෝ එකකින් මේ සතිය අපි මෙතන ඉන්නේ දවස් 7ම. එතකොට ඒක කොහොමද වෙන්නේ කියලා අපි ඊළඟ වීඩියෝ එකකින් ඔයගලන්ට අරගෙන එන්නම් පුළුවන් විදිහට වීඩියෝ කරලා මේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගන්න. එහෙනම් එකතු වෙලා ඉන්න ඉස්සරහට තබේ වීඩියෝ එක. එහෙනම් බොහොම ස්තුතියි ඊළඟ බලුවට. ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. See you.